Hi my dear Wow English followers, how are you? ඉතින් අද මම පුංචි වීඩියෝ එකක් ඔයාලට ගේන්න හිතුවේ ඔයාලට පුංචි දැනුවත් කිරීමක් කරන්න. British Way Popular Awards 2023 ඔක්තෝබර් මාස 13 වෙනිදා හරියටම හවස 6ට නෙළුම් පොකුණ රඟහලේදී අති උත්කර්ෂවත් අයුරින් පවත්වන්න හැමදේම සූදානම් කරලා තියෙන්නේ මේ වෙනකොටත්. ඉතින් මේ සම්මාන උළෙලේ 2023 වසරේ ජනප්‍රියතම YouTube නාලිකාවන් අතරට කෙටි කාලයක් ඇතුළතදී ඔයාලගේ ආදරයෙන් ඔයාලම ඉස්සරහට ගෙනාපු Wow English channel එක දැනටමත් නිර්දේශ වෙලා ඉන්නේ. ඉතින් අවසන් 18 දෙනා අතර අපි ඉන්නවා. ඔයාට පුළුවන් ඔයා කැමති නම් 2023 වසරේ ජනප්‍රියතම අධ්‍යාපනික YouTube නාලිකාව විදියට Wow English channel එක පත් කරන්න ඔයාගේ SMS මනාපය මං වෙනුවෙන් ඔයාට පළ කරන්න පුළුවන්. ඒ නිසා ඔයාට පුළුවන් නම් capital Y, capital E හිස් තැනක් 18 ලෙස සඳහන් කර ඕනෑම මොබිටෙල් දුරකථන ජාලයකින් නම් 22:44ට ඕනෑම ඩයලොග් ජාලයකින් නම් 56:80ට හැකිතාක් SMS පළ කරන්න ඔයාලට පුළුවන්. මේ වෙලාවේ ඔයාලගේ එක SMS එකක් වුණත් මට ගොඩක් වටිනවා. මොකද මේ ඔයාලා මට පෙන්වන්නේ ඔයාලගේ ආදරය. ඉතින් ඔයාලට පුළුවන් නම් සහ ඔයා කැමති නම් මේ වෙලාවේ ඔයාලට පුළුවන් මං වෙනුවෙන් වෝට් එකක් දෙන්න.